හරිද? ශාල ප්‍රශ්න කීපයක් නිර්මාණය වෙමින් පවතිනවා. මේ නිර්මාණය වෙලා තියෙන ප්‍රශ්න අතරින් අපේ විදේශ විනිමය අර්බුදය හරහා ඇති වෙලා තියෙන ප්‍රධානම ප්‍රශ්නය තමයි මේ ජනතාවගේ මූලික අවශ්‍යතා ඉෂ්ට කර ගැනීමට තිබෙන අපහසුතාවය. අද මේ අපේ ජනතාවගේ මූලික අවශ්‍යතා ඉෂ්ට කර ගැනීම සඳහා මේ සියලු ජනතාවට පෝලිම් වල ඉන්න සිදු වෙලා තියෙනවා. මේකේ තියෙන කනගාටුදායකම තත්ත්වය තමයි මේ පෝලිං වල ඉන්න අතරේ ජනතාව මියදී යන බවත් අපිට වාර්තා වෙනවා. මේ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ මේ රජයට සහ අනිකුත් දේශපාලන පක්ෂවල් වලට මේ රටේ තියෙන අර්බුද වලට පැහැදිලි විසඳුමක් විනීතභාවයකින් යුක්තව සහ විශ්වාසය ගොඩනැගෙන ආකාරයට ඉදිරිපත් කිරීමට හැකියාව ලැබී නැතිකමයි. ඉතින් මේ හරහා වෙලා තියෙන්නේ මේ ජනතා විරෝධය ගොඩනැගෙනමින් පවතින එක. ජනතා විරෝධය රැල්ලක් බවට පත් වෙලා තියෙනවා. මේ ජනතා විරෝධයේ රැල්ල මේ විදිහට ගියොත් වර්ධනය වෙනවා මිසක මේක සමනය වෙන ලක්ෂණ පහළ වෙලා නැහැ. ඉතින් මේ ජනතා විරෝධය මේ විදිහට ඉහළ ගියොත් එහෙම සමභාවිතාවය වැඩි වුණොත් මේ හරහා ඇතිවෙන ප්‍රතිඵලය තමයි ආණ්ඩුව කඩා වැටෙනවට අමතරව රාජ්‍ය කඩා වැටීමේ ලොකු සම්භාවිතාවයක් ඇතිවීම. මොකද ආණ්ඩුව කඩන් වැටුනොත් ආණ්ඩුවක් කාට හරි පිහිටවන්න පුළුවන්. නමුත් රාජ්‍ය කඩන් වැටුනොත් රාජ්‍ය නැවත ගොඩ ගැනීම ඉතා අභියෝගකාරී ප්‍රශ්නයක් බවට පත් වෙනවා. ඉතින් ඒක හින්දා අපි මේ වෙලාවේදී කොළඹ තරුණ බෞද්ධ සංගමයෙන් අතිගරු ජනාධිපතිතුමාගෙනුත් රජයෙනුත් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දේශපාලන පක්ෂවලිනුත් ඊටාම බැගෑපැත්ත ඕනෑකමින් ආයාචනය කරලා ඉල්ලන්නේ මේ ප්‍රශ්න විසඳා ගැනීම සඳහා මේ දේශපාලන මතිමතාන්තර පැත්තකට තියලා අවශ්‍ය කෙටි හා මධ්‍යකාලීන අඩුම වශයෙන් විසඳුම් ජනතාවට පිළිගන්න පුළුවන් විදිහේ විශ්වාසය ගොඩනැගෙන විදිහේ සහ විනිවිදභාවයකින් යුක්තව ජනතාව ඉදිරියේ තැබිය යුතුයි කියන එකයි. මොකද ජනතාවගේ ඉල්ලීම ඊටාම් පැහැදිලි. මේ ඊටාම් පැහැදිලි ඉල්ලීමට රජය ජනාධිපතිතුමා ඇතුළු සියලුම දේශපාලන පක්ෂ ඊටාම සංවේදීව සහ නම්‍යශීලීව බලන්න ඕනේ. මේ ප්‍රශ්න දිහා බලන්න ඕනේ. මේ ප්‍රශ්නවලට සංවේදී සහ නම්‍යශීලී විදිහට යම්කිසි උත්තරයක් ලබා දෙන්න ඕනේ. මොකද ජනතාවගේ බලාපොරොත්තුව තමයි මේ පසුගිය දශක කීපය තුලදී ඇති වෙලා තියෙන තත්ත්වය ගැන තියෙන අවිශ්වාසය. මොකද ජනතාව විශ්වාස කරනවා පසුගිය දශක කීපය තුලදී මේ රාජ්‍ය යන්ත්‍රණය ලංකාවේ ජනතාවගේ විශ්වාසය ගොඩනැගෙන විදිහට විනිවිදභාවයකින් ජනතා අවශ්‍යතා ඉෂ්ට වෙන ආකාරයට ක්‍රියාත්මක වෙලා නැහැ කියලා. ඉතින් රජයට තියෙන ප්‍රධානම වගකීම තමයි මේ ජනතා ඉල්ලීමට කන් දීලා ජනතා ඉල්ලීමට සංවේදී වෙලා මේ රාජ්‍ය යන්ත්‍රණයේ පුළුල් වෙනස්කම් ඇති වෙන විදිහේ වැඩපිළිවෙලක් ජනතාව ඉදිරියේ තබන එක. මේ පුළුල් වැඩපිළිවෙල තබන අවස්ථාවේදී අපි ඉල්ලා සිටින්නේ ඉතා කාරුණිකව ජනතාවගේ විශ්වාසය ගොඩනැගෙන විදිහට විනිවිදභාවයකින් යුක්තව මේ සියලු දේශපාලන පක්ෂ සම්බන්ධ කරගෙන මේ වැඩපිළිවෙල ඉදිරිපත් කරන්නයි කියන එකයි. මොකද එහෙම මේ වැඩපිළිවෙල ඉදිරිපත් කළේ නැත්නම් මේ විරෝධතා රැල්ල තව දුරටත් වර්ධනය වෙලා
මේ ආණ්ඩුව විතරක් නෙමේ රාජ්‍යයම කඩා වැටෙන තත්ත්වයකට පත් වෙලා මුළු රටම ආරාජික වෙන තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. Today Sri Lanka is facing series of very serious problems. As a result of the foreign currency crisis we have, one of the problems that has arisen is that people of this country find it difficult to fulfill their basic needs. To fulfill their basic needs, people of this country have to wait in long queues. The most pathetic situation is that we hear that some people fall dead while waiting in the queues. So as a result of this, there is a wave of protest by the people, resentment by the people. There are disgruntled people who are taking to streets against this situation. So the people's voice is very clear. What people think is, for the last few decades, the government machinery has not functioned in a proper manner as to fulfill the aspirations of the people. So what people need is for the government to come up with a concrete plan to address the needs of the people. I think on behalf of the YMBA, what we have to say is that the government, His Excellency the President, and all political parties represented in Parliament have a duty and an obligation to work together, putting aside political differences, to come up with a roadmap to address the pressing issues faced by the people. People can no longer wait in queues to fulfill their basic needs. And as a result, their livelihood is getting affected, their income is getting affected. So the people are taking streets, and in all probability, this wave of protest will increase and it intensify. Actually, we don't see any signs of these protests subsiding. So I think what we have to understand is that we need to address these issues, and we appeal very humbly to His Excellency the President, the government, and also all political parties that are represented in Parliament to come up with a viable solution in a very transparent and a credible manner, so that people can repose confidence in the program of work presented by the government. Then අපි මේ කොළඹ තරුණ බෞද්ධ සංගමයෙන් මේ පිළිබඳව අදහස් ප්‍රකාශ කරන්නේ මේ කොළඹ තරුණ බෞද්ධ සංගමයට මේ අදහස ප්‍රකාශ කිරීමට හොඳ පසිබුමක් තියෙන හින්දා. මොකද මේ කොළඹ තරුණ බෞද්ධ සංගමයේ 1898 පටන් ගන්නකොට මේ තරුණ බෞද්ධ සංගමේ සභාපති හැටියට පත් වෙන්නේ මේ මගේ වම් අත පැත්තේ ඡායාරූපයේ ඉන්න ශ්‍රීමත් ඩී.බී. ජයතිලක මහත්මයා. ඒ මහත්මයා බෞද්ධයෙක්. ඒ වගේම මේ ආයතනයේ ප්‍රථම ලේකම්වරයා හැටියට පත් වෙන්නේ මගේ මේ දකුණු අත පැත්තේ ඡායාරූපයේ ඉන්න CS දිසානායක කියන මහත්මයා. ඒ මහත්මයා කතෝලිකයෙක්. එතකොට මේ කොළඹ තරුණ බෞද්ධ සංගමයේ 1898 අවුරුදු 124කට ඉස්සෙල්ලා ස්ථාපිත කරන්නේ කතෝලිකයෝ සහ බෞද්ධයෝ එක්කහුව වෙලා. කතෝලිකයෝ සහ බෞද්ධයෝ එක්කහුව වෙලා හදන්නේ කොළඹ තරුණ බෞද්ධ සංගමය. මේ කොළඹ තරුණ බෞද්ධ සංගමයේ ඒ විදියට ස්ථාපිත කරන එකේ ලොකු අදහසක් තියෙනවා. ඒ වගේම වැදගත්කමක් තියෙනවා. ඒ වැදගත්කම තමයි මේ කොළඹ තරුණ බෞද්ධ සංගමය අවුරුදු 124කට ඉස්සෙල්ලා හැදුවේ බෞද්ධ ධර්මය ප්‍රචලිත කිරීම ප්‍රධාන අරමුණ හැටියට තියාගෙන උනත් ඒට අමතරව හුඟක් අරමුණු මේ තරුණ බෞද්ධ සංගමය ස්ථාපිත කිරීම පිටිපස්සේ තිබුණා. ඒ අරමුණු තමයි මේ රටේ ඒ වෙනකොට බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදයත් එක්කලා තිබිච්ච අභියෝගවලට මුහුණ දෙන්න පුළුවන් ශක්තිමත් සංවිධානයක් හදන එක. ඉතින් ඒ සංවිධානය තමයි කොළඹ තරුණ බෞද්ධ සංගමය හරහා හැදුවේ. පසු කාලීනව මේ ආයතනයත් එක්ක බොහොම ළඟින් වැඩ කරපු පුද්ගලයෝ තමයි පොන්නම්බලම් අරුණාචලම් ටී.බී. ජයා, ඊට පස්සේ සිරිල් ඩිසෝයිසා, එෆ්.ආර්. සෙනනායක, අර්නස්ට් ඩි සිල්වා, ඒ වගේ පුද්ගලයෝ. ඉතින් මේ පුද්ගලයෝ එක්කහුව වෙලා මේ කොළඹ තරුණ බෞද්ධ සංගමය හරහා මේ රටට ලොකු සේවයක් කළා. දැන් අපි ඒ සේවය ඉදිරියටත් කරන්න අප කැප වෙලා ඉන්නවා. මේ කොළඹ තරුණ බෞද්ධ සංගමය මේ ප්‍රශ්නය පිළිබඳව දැනුවත් වුණේ 2019
වර්ෂයේ ඉඳලා. මොකද 2019 වර්ෂයේදී තමයි අපි මේ පාස්කු ප්‍රහාරයට පස්සේ ලංකාවේ ජාති සහ ආගම්වාදය ඇවිස්සෙන වෙලාවකදී කොළඹ තරුණ බෞද්ධ සංගමය නිර්භයව ජාති භේදය සහ ආගම් භේදය ප්‍රතික්ෂේප කරන වැඩසටහනක නියැලුණා. අපි ප්‍රසිද්ධියම ප්‍රකාශ කළා කොළඹ තරුණ බෞද්ධ සංගමය හරහා අපි ආගම්වාදය මේ රටේ ව්‍යාප්ත වෙනවට අකමැති, ඒ වගේම ජාතිවාදය ව්‍යාප්ත වෙනවට අකමැති කියන එක. ඊට පස්සේ අපි ඒ සම්බන්ධයෙන් ලොකු කතිකාවක් මේ සමාජ සංවිධානත් එක්ක ඇති කරගත්තා. අපි මේ ජාතිවාදය සහ ආගම්වාදය මේ රටින් ප්‍රතික්ෂේප කරන්න ඕනයි කියලා. අද වෙනකොට ඒ තත්ත්වය සෑහෙන දුරකට ඇති වෙලා තියෙනවා. මොකද අපේ ජනතාව පෝලිම් වල ඉන්නේ ජාති ආගම් සහ කුලමල වේද වලට බෙදිලා නෙමෙයි. ඔක්කොම එකට පෝලිමේ ඉන්නේ. ශ්‍රී ලාංකිකයෝ හැටියට පෝලිමේ ඉන්නවා. එක ශ්‍රී ලාංකික හඬයි තියෙන්නේ. අපි ඇත්තටම අපකැප වෙලා ඉන්නේ මේ ශ්‍රී ලාංකික හඬ ගොඩනගන්න. අපි මේ තත්ත්වය මේ රටේ මේ තත්ත්වය උදා වෙනවයි කියලා දැනගත්තේ මේට මාස 8කට 10කට විතර ඉස්සෙල්ලා. ඒ මේ කොරෝනා වසංගතය රට වෙලා ගන්න වෙලාවේදී රටේ රෝහල් වලට අවශ්‍ය සෞඛ්‍ය උපකරණ හිඟයක් ඇති වෙලා තියෙනකොට කොළඹ තරුණ බෞද්ධ සංගමය මිලියන ගාණක් වැය කළා මේ රෝහල් වලට අවශ්‍ය උපකරණ ලබා දෙන්න. ඒ ලබා දෙන ව්‍යාපෘතිය හරහා අපි ලංකාවේ හැමතැනම ඇවිද්දා. අපි ලංකාවේ ඉන්න විවිධ ආගමික පූජක පක්ෂ හම්බ වුණා. බෞද්ධ ස්වාමීන් වහන්සේලා ඇතුළු සියලුම පූජක පක්ෂවල ස්වාමීන් වහන්සේලා හම්බුණා. තරුණ තරුණියන් හම්බුණා. රාජ්‍ය සේවකයෝ හම්බුණා. එතකොට අපිට දැනගන්න හම්බුණා මේ ජන කොටස්වල තියෙන අසහනය මොකක්ද කියලා. අපි මාස 8කට ඉස්සෙල්ලා විතර අපි මේ ගැන කතා කරන්න පටන් ගත්තා. මේ තරුණ අසහනය කියන එක යම්කිසි අවස්ථාවකදී ඉතා බරපතල තත්ත්වයකට පත් වෙනවායි කියලා. අද ඒ තත්ත්වයට රට පත් වෙලා තියෙනවා. අපි ඒ තත්ත්වය සමනය කරන්න අපිට පුළුවන් හැම ක්‍රියාමාර්ගයක්ම අපේ මට්ටමින් අරන් තියෙනවා. කොළඹ තරුණ බෞද්ධ සංගමයේ මට්ටමින් අරන් තියෙනවා. ඒ ක්‍රියාමාර්ගවල කොටස් හැටියට තමයි අපි බෞද්ධ ස්වාමීන් වහන්සේලාට ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දෙන වැඩසටහනක් මාස 6කට විතර ඉස්සෙල්ලා පටන් ගත්තේ. ඒ මොකද අපිට ස්වාමීන් වහන්සේලාව තරුණ බෞද්ධ සංගමයට සම්බන්ධ කරලා මේ රටේ ඇති වෙන ප්‍රශ්නය පිළිබඳව යම්කිසි දැනුවත් කිරීමක් කරන්න අවශ්‍යතාවය ඇති වෙච්ච හින්දා. ඒ සමගම අපි තරුණ අසහනයට උත්තරයක් හැටියට අපෙන් දෙන්න පුළුවන් උත්තරයක් හැටියට අපි මේ තරුණයන්ගේ ව්‍යවසායකත්වය දියුණු කරන්න පුළුල් වැඩසටහනක් ආරම්භ කළා. විශේෂයෙන්ම ඩිජිටල් තාක්ෂණය හරහා කොහොමද ව්‍යවසායකත්වයේ දියුණු කරන්න කියන එක පිළිබඳව අපේ තරුණ තරුණියන් දැනුවත් කරන්න පුළුල් වැඩසටහනක් අපි ආරම්භ කළා. ඒයින් නැවතුන්නේ ඊට පස්සේ අපි මේ තරුණ තරුණියන් සම්බන්ධ කරගෙන මේ තරුණ තරුණියන්ව කොහොමද ලංකාවේ බැංකු ක්ෂේත්‍රයත් එක්ක සම්බන්ධ කරන්නේ කියලා හිතලා අපි ඒ සම්බන්ධයෙන් වැඩසටහනක් ක්‍රියාත්මක කළා. ඒ සියලු දේවල් කළේ මේ අපේ තරුණ තරුණියන්ට ඇති වෙන අසහනයෙන් මේ තරුණ තරුණියන් උදවා ගන්න. ඊට අමතරව අපි මේ තරුණ මානසික ආතතිය මගහරවා ගන්නේ කොහොමද කියන එක පිළිබඳව රටේ ඉන්න විශේෂිත පුද්ගලයන්ව ගෙන්නලා වැඩසටහන් ක්‍රියාත්මක කළා. මේ සියලුම දේවල් කළේ අපිට පුළුවන් ආකාරයට මේ ප්‍රශ්නයට උත්තරයක් හොයන්න. නමුත් අද අවාසනාවකට වගේ මේ ප්‍රශ්නය මේට වැඩිය සෑහෙන්න දුරදිග ගිහිල්ලා තියෙනවා. මම මුලින් ප්‍රකාශ කළා වගේ අද මේ අපේ ජනතාවගේ මූලික අවශ්‍යතා ඉටු කර ගැනීම බරපතල ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. විදේශ විනිමය හිඟකම හරහා එතකොට මේ මූලික අවශ්‍යතා ඉටු කර ගැනීම සඳහා ගෑස් ඒ වගේම අවශ්‍ය ඉන්ධන ලබා ගන්න අපේ ජනතාව පෝලිම් වල ඉන්නවා. පෝලිම් වල ඉන්න සමහර ජනතාව මියදෙනවා. ඉතින් මේක ඇත්තටම ඉතාම කේන්ද්‍රජනක තත්ත්වයක්. අපිට අපේ කොළඹ තරුණ බෞද්ධ සංගමේ පසුබිමත් එක්කලා මේ පිළිබඳව අදහසක් ප්‍රකාශ කරන්න නැතුව ඉන්න හැකියාවක් නැහැ. ඒකින්ද තමයි අපි අද මේ මාධ්‍ය සාකච්ඡාව කැඳෙව්වේ. මොකද කොළඹ තරුණ බෞද්ධ සංගමයෙන් අපි මේ රටට කරලා තියෙන සේවයත් එක්කලා බලපුවාම ඉදිරියේදී මොනවද කරන්න පුළුවන් එක පිළිබඳව අපි යම්කිසි මතවාදයක් ඉදිරිපත් කළ යුතුයි. ඉතින් අපි හිතන්නේ අද මේ ජනතා රැල්ල විරෝධතා රැල්ල වර්ධනය වෙමින් පවතින්නේ විශේෂයෙන්ම තරුණ තරුණියන් හරහා. අපි දකිනවා මේ ජනතා විරෝධතා රැල්ල සංවිධානය කිරීම සඳහා විවිධ සංවිධාන ඉදිරිපත් වෙනවා.
ඒ වගේම විවිධ පුද්ගලයෝ ඉදිරිපත් වෙනවා. ඒ වගේම සමහර වෙලාවල් වලට අපි දකිනවා විදේශ රටවල් වල ජීවත් වෙන පුද්ගලයෝත් මේ රැල්ල සංවිධානය කිරීම පිටිපස්සේ ඉන්නවා. ඉතින් මේ තරුණ තරුණියන් මේකට පෙළඹිලා තියෙන්නේ මේ කෙටිකාලීන සහ මධ්‍යකාලීන විසඳුමක් මේ තරුණ තරුණියන්ට සහ ඒ වගේම වැඩිහිටි ජනතාවට දැක ගන්න ලැබෙන්නේ නැති හින්දා. ඉතින් ඒකින් හින්දා අපි අපේ ජනාධිපතිතුමා ඇතුළු රජයනුත් සියලුම දේශපාලන පක්ෂවලිනුත් ඊටාම කරුණාවෙන් සහ බැගෑපත්ව ඉල්ලලා සිටින්නේ මේ සම්බන්ධයෙන් මේට වැඩිය අවධානයක් යොමු කරන්න ඕනේ. මේට වැඩිය මේ ප්‍රශ්නය පිළිබඳව සංවේදී වෙන්න ඕනේ. අඩුම ගානේ මේ ප්‍රශ්නය පිළිබඳව මේට වැඩිය සංවේදී බව ජනතාවට ඇඟෙන විදිහට කටයුතු කරන්න ඕනේ. ඉතින් එහෙම කටයුතු කළොත් මේ සම්බන්ධයෙන් යම්කිසි විසඳුමක් හොයා ගැනීමට අපහසු වෙන්නේ නැති බව තමයි අපිට හැඟී යන්නේ. හැබැයි මේ සම්බන්ධයෙන් සියලු අය කැපකිරීම කරන්න වෙනවා. මොකද අපි කොළඹ තරුණ බෞද්ධ සංගමයේ හැටියට මේ ප්‍රශ්නේ ගොඩ එන්න නම් අපි සියලු දෙනාටම පුරවැසියෝ හැටියට යම්කිසි කාර්යභාරයක් ඉෂ්ට කරන්න වෙනවා. ඉතින් මම හිතනවා ජනතාවට ඒක අපහසුතාවයක් වෙන්නේ නැහැ. හැබැයි රජයෙන් සහ අනිකුත් දේශපාලන පක්ෂවලින් පාර්ලිමේන්තුව නියෝජනය කරන පැහැදිලි වැඩපිළිවෙලක් ඉදිරිපත් වෙනවා නම් ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ පැහැදිලි වැඩපිළිවෙලක් ඉදිරිපත් වෙයි කියලා. මේ පැහැදිලි වැඩපිළිවෙල ඇතුලේ මම හිතන්නේ මේ රාජ්‍ය යන්ත්‍රණය මොන විදිහටද ප්‍රතිසංවිධානය වෙන්න ඕනේ කියන එක පිළිබඳව ජනතාව කතා කරනවා. ජනතාවගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. මොකද අවසාන වශයෙන් ජනතාවට විශ්වාසය තබන්න පුළුවන් සියලු ජනතාවට සාධාරණීය ඉෂ්ට වෙන රාජ්‍ය තන්ත්‍රයක් ගොඩනැගීම තමයි මම හිතන්නේ මේ සියලු ජනතාවගේ විශේෂයෙන්ම තරුණ කොටස්වල බලාපොරොත්තුව. ඒ වගේම මේ තරුණ කොටස්වල මේ විරෝධතාවයේ තියෙනවා එක විශේෂ ලක්ෂණයක්. මේ තරුණ කොටස් ඇත්තටම ඉල්ලා සිටින්නේ සදාචාරවත් සහ ගුණගරුක පාලනයක්. ඉතින් මේ සදාචාරවත් සහ ගුණගරුක පාලනයක් පිළිබඳව අපි මාස ගාණක් තිස්සේ කොළඹ තරුණ බෞද්ධ සංගමයෙන් කතා කළා බෞද්ධ දේශපාලන දර්ශනය හරහා. මොකද කොළඹ තරුණ බෞද්ධ සංගමයේ හැම වෙලෙම නැගී සිටින්නේ කොළඹ බෞද්ධ දේශපාලන දර්ශනය වෙනුවෙන්. එහෙම නැතුව අපි පුද්ගලයෙක්ගේ දේශපාලන දර්ශනයක් වෙනුවෙන්වත් එහෙම නැත්නම් යම්කිසි දේශපාලන පක්ෂයක දේශපාලන දර්ශනයක් වෙනුවෙන්වත් අපි ඉදිරිපත් වෙන්නේ නැහැ. කොළඹ තරුණ බෞද්ධ සංගමයේ හැම වෙලාවෙම ඉදිරිපත් වෙන්නේ බෞද්ධ දේශපාලන දර්ශනය වෙනුවෙන්. ඒ වගේම අපි මේ සියලුම ආගමික නායකයන්ගෙනුත් ඉල්ලා සිටිනවා තම තමුන්ගේ ආගමික දේශපාලන දර්ශනය වෙනුවෙන් නැගී සිටින්න කියලා. මොකද මං හිතනවා මේ රටේ මේ ඇති වෙලා තියෙන තත්වයට එක හේතුවක් තමයි සමහර අවස්ථාවලදී අපේ ගරුතර පූජ්‍ය පක්ෂය සියලුම ආගම්වල පූජ්‍ය පක්ෂයන් එක එක දේශපාලන දර්ශනයන් වෙනුවෙන් පෙනී සිටපු එක. ඉතින් අපි හිතනවා අපි ආගමික දේශපාලන දර්ශනය වෙනුවෙන් පෙනී සිටිනවා නම් සදාචාරවත් සහ ගුණගරුක යාන්ත්‍රණයක් වෙනුවෙන් පෙනී සිටිනවා නම් මේ ප්‍රශ්නය මේට වැඩිය සාධාරණ විදියට ඵලදායී විදියට විසඳ ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අවසාන වශයෙන් නැවතත් කොළඹ තරුණ බෞද්ධ සංගමයේ වෙනුවෙන් අපි අතිගරු ජනාධිපතිතුමාගෙනුත් ඒ වගේම පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම දේශපාලන පක්ෂවලිනුත් ඒ වගේම රජයනුත් ඉල්ලා සිටින්නේ මේ ප්‍රශ්නය දිහා සංවේදීව බලන්න, නම්‍යශීලීව බලන්න, මේ ජනතාවගේ හඬට සවන් දෙන්න, මේ ජනතාව ඉල්ලන්නේ මොකක්ද කියන එක පිළිබඳව අවබෝධයක් ඇති කරගන්න. ඉතින් මේ තරුණ ජනතාවගේ ඉල්ලීම් ඉෂ්ට වෙන විදිහේ එහෙම නැත්නම් අඩු ගානේ මේ තරුණ ජනතාවගේ බලාපොරොත්තු ඉහළ නැංවෙන විදිහේ වැඩපිළිවෙලක් මේ තරුණ ජනතාවට ඉදිරිපත් කරන්න. එහෙම ඉදිරිපත් කරන්න හැකියාවක් ලැබුණොත් මම හිතනවා මේ ප්‍රශ්නය මේට වැඩිය සාධාරණ විදිහට निराකරණය කරලා අපිට සෞභාග්‍යමත් ශ්‍රී ලංකාවක් ගොඩනැගීම සඳහා මේ සියලු ජන කොටස් වල සහයෝගය ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඒක තමයි ඇත්තටම කොළඹ තරුණ බෞද්ධ සංගමයෙන් අපිට දෙන්න තියෙන පණිවිඩය. මෙතෙන්ට පැමිණි ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි. See, actually, we started talking about this, we thought of talking about this issue with the background and the history we have with the YMBA. The Colombo YMBA was started or established in 1898, 124 years ago. And when this was established, our first president was Sir D.B. Jayatilaka, whose picture is on my left-hand side. He was a Buddhist. Then
the first secretary of the Colombo IMBA, whose picture is on my right hand side, was Mr. C.S. Disanayaka. He was a Catholic. Actually, the Colombo IMBA was started in 1898 by Buddhists and Catholics as a joint project. This has a special historical significance. The objective of starting the Colombo IMBA was not only to propagate Buddhist values in this country, but also to create a platform to face the challenges faced by the country under the British rule. So subsequently, a lot of big personalities in the country worked with the YMBA, such as F.R. Senanayaka, Sir D.B. Jayat, Sir Ernest De Silva, Sir Cyril De Soisa, then Sir Ponnambala Marunachalam, T.B. Jaya. All these personalities worked with the YMBA to render a great service to this country. So that is exactly what we are also setting out to do. So today the objective of this media conference is to express our views about the current situation in the country. And the current situation in the country is so grave that our people are finding it difficult to fulfill their basic needs, and they have to wait in long queues for hours. And the most pathetic side of this situation is that we hear that people are falling dead while standing in the queues. So I think the resultant wave of protest by the people is because we have not been able to come up with a viable roadmap where people can place their trust and confidence that this problem will end soon, or at least a roadmap as to when this problem will end. So that is something our people need to know, and I think the government has an obligation to come up with a plan so that the people can have expectation for the future of this country, for the future of their children, and for the future of their for the future of the next generations, or generations to come. So there is a great need that we have that we come up with a solution to address these problems. And one of the biggest problems we have, actually what we are seeing through these protests, is that these young people are asking for a ethical and a law-abiding system of government. And I think it is incumbent upon His Excellency the President, the government, and all the other political parties represented in Parliament to come together, shedding their political differences, to deliver a solution like that. And if we deliver a solution like that, people will be able to maybe even suppress their feelings, to cooperate with the government, and cooperate to implement a plan of action like that. So I think the Colombo IMBA's role is here to express our views about the current situation and what the people are expecting from the government, and urge the government, request the government, His Excellency the President, and all political parties to work together and come up with a solution where people can repose confidence in the plan of action come up presented by the government, as well as the system of government. And the people are expecting far-reaching reforms in the system of government where everybody can live in peace and harmony. And the Colombo IMBA always stood for religious unity and ethnic unity, and we have always worked towards that. We identified this problem about 8 months ago when we were distributing medical equipment to hospitals to combat coronavirus. And at that time we were engaging in discussions with various groups, including clergy of all religious faiths. So at that point we realized that this issue will become magnified in time to come, and it has become a reality today. So actually we foresaw this, and we took, from the Colombo IMBA, we took many measures to address this situation, and we came up with programs to develop young entrepreneurship. Then we came up with a program to teach English to Buddhist monks. All these things we did to help this situation, to help address this situation. But now it is beyond our control. Now it is up to the government to come up with a viable plan of action so that people can have faith in the future of this country. Thank you.